සුබ දවසක් ඔයාලට. මේකෙදි ජපානයට ස්ටුඩන්ට් වීසා වලින් එන්න බලන් ඉන්න නංගිලා මල්ලිලා ගොඩ දෙන්නට වීසා ඇවිල්ලා ඉවරයි. ගොඩක් අය ජපානයට එන්න බලාපොරොත්තු තමයි ඉන්නේ. ඔයාලට ජපානයට එද්දි ඔයාලට තියෙන මූලික ප්‍රශ්නේ තමයි කොහොමද බෑගේජ් හදාගන්නේ? මොනවාද ගෙනියන්න ඕනේ? මොනාගේ දේවල්ද ගෙනියන්න ඕනේ? මේ කාලෙ වෙද්දි ජපානයේ කොයි වගේ ක්ලයිමේට් එකක් තියෙද? කොයි වගේද ඇඳුම් පැළඳුම් හදන්නේ? මේ වගේ ප්‍රශ්න ගොඩාක් ඇති ඔයාලට. මේ හැමදේම මම මේ වීඩියෝ එකේ ඔයාලට එක ඔයාලට කියලා දෙන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඔයාලා තාමත් මගේ වීඩියෝස් බලන්න මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell sign එක තියාගන්න. එතකොට නම් වීඩියෝස් දැම්ම ගමන් ඔයාලට බලා ගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ intro එකට ගිහලා අපි වීඩියෝ එකට යමු. හරි යාළුවනේ. ඔයාලට වීසා ඇවිල්ලා දැන් තියෙන්නේ ඔයාලට ජපානයේ ඉන්න. ඔයාලනේ එයාලා ඉන්න කන ඔයාලට ගේන්න පුළුවන් බර ප්‍රමාණය වෙනස් වෙනවා. උදාහරණයක් විදිහට සාමාන්‍ය ශ්‍රී ලංකන් එයාලයින් එකේ කිලෝ 37ක් තමයි ලබා දෙන්නේ. කියන්නේ බෑගේජ් එක කිලෝ 30කුත් ඊට අමතරව හෑන්ඩ් ලගේජ් එක කිලෝ 7ක් විදිහට තමයි ලබා දෙන්නේ. හැබැයි එයා සාමාන්‍ය සෙට් එකක් කියන්නේ කීප දෙනෙක් එකතු වෙලා එයා ටිකට් දාද්දි කිලෝ 47ක ස්පෙෂල් ඔෆර් එකක් දෙනවා. එතකොට ඔයාලට හෑන්ඩ් ලගේජ් එක 7යි බෑගේජ් එක කිලෝ 40කුයි හම්බ වෙනවා. ඊට අමතරව චයිනීස් එයාර්වේස් වගේ චයිනීස් එයාර්වේස් වල සාමාන්‍යයෙන් කිලෝ 54ක් දෙනවා. එතකොට ඔයාලට වැඩි බර ප්‍රමාණයක් චයිනීස් එයාර්වේස් එක යනවා නම් ඔයාලට ගෙනියීමේ හැකියාව තියෙනවා. හරි. ඔයාලා මුලින්ම බෑගේජ් එකක් තෝරගද්දී ඔයාලා බෑගේජ් එකක් තෝරගන්න පුළුවන් තරම් බරෙන් අඩු බෑගේජ් එකක් තමයි තෝරගන්න ඕනේ. මොකද බෑගේජ් එකට ලොකු බරක් ගියොත් ඔයාලට ගේන්න පුළුවන් බඩු ප්‍රමාණය ගොඩක් අඩු වෙනවා. ඒක නිසා ඔයාලා බෑගේජ් තෝරගද්දී පුළුවන් තරම් බර අඩු බෑගේජ් එකක් තෝරගන්න. ඊට අමතරව ඔයාලට හෑන්ඩ් ලගේජ් එක විදිහට කිලෝ 7යි ගෙනන්න පුළුවන්. සමහර අය හෑන්ඩ් ලගේජ් එකටත් ටිකක් ලොකු බෑගේජ් එකක් තෝරගන්නවා. එතකොට ඔයාලට හෑන්ඩ් ලගේජ් එකට ලොකු බර බෑගේජ් එකක් තෝරගත්තොත් ඒකට කිලෝ 3ක් විතර ගියොත් ඔයාලට ඒකට දාන්න පුළුවන් බර ප්‍රමාණය කිලෝ 4ක් වගේ අඩු වෙනවා. ඒක නිසා 4ක් වගේ ප්‍රමාණයට අඩු වෙන එක නිසා පුළුවන් තරම් ඒකත් බර නැති බෑගේජ් එකක් තෝරගන්න. ඊට අමතරව ඔයාලා කිලෝ 40 ඔයාලා පැක් කරද්දී අනිවාර්යෙන් ඒක කිලෝ 20 දෙකට කඩන්න. සමහර අය කිලෝ 30ක් වගේ එකකට දාලා සමහර අය එක අනිත් එකට කිලෝ 10ක් විතර දානවා. එතකොට එයා ලයින් එකේ සමහර වෙලාවට කියනවා මේකේ බර වැඩි මේක කිලෝ 23කට විතර අඩු කරන්න ඒක කඩලා දාන්න කියලා කියන එයා ලයින් තියෙන එක නිසා අනිවාර්යෙන් ඔයාලා බර බැලන්ස් කරලා හදා ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා ඉන්නේ 4 වෙනි මාසෙ වුණාට ජපානයේ 4 වෙනි මාසේ ටිකක් සීතලක් තියෙනවා. මොකද ලංකාවෙන් ඔයාලා එකපාරටම රස්නේ එදලා එකපාරට මෙහෙට ආවට පස්සේ ඒක ඔයාලට තදින් දැනෙනවා. මොකද ජපානයේ වෙදි සාමාන්‍යයෙන් සීතල කාලය ඉවරලා වසන්ත කාලයට යද්දී උනත් පොඩි සීතලක් තියෙනවා. සාමාන්‍යයෙන් හවස් වරු උදේ වගේ වරුව ටිකක් සීතල වැඩි. දවල් කාලේ සාමාන්‍ය රස්නයක් තිබ්බට ඒ කාලේ සීතල වැඩි. ඒකින්ද ඔයාලා එද්දී අනිවාර්යෙන් වින්ටර් ජැකට් එකක් අරන් එන්න. මොකද ඔයාලට නැත්තම් සීතල ටිකක් දරා ගන්න අමාරු වෙන්න ඉඩ තියෙනවා. ඊට අමතරව 5 වෙනි මාසේ 6 වෙනි මාසේ 7 වෙනි මාසේ වගේ සීතල නැතිලා හොඳ රස්නේ කාලයක් පටන් ගන්න ඉඳ සාමාන්‍ය ඔයාලා ලංකාවේ අදින ඇඳුම් ඔයාලට මෙහෙට ඇවිල්ලත් අදින්න පුළුවන්. ඒ නිසා අලුතෙන් ඇඳුම් ගන්න උමනාවක් නැහැ. ඒ ඇඳුම් වලට මෙහෙදි පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. අර මුල් කාලේදී විතරක් ඔයාලට වින්ටර් ජැකට් එකක් සහ අධික ඇඳුම් කීපයක් තිබුණාම ඇති. ඒ කීපයක් තිබුණාම ප්‍රමාණිත කියලා හිතනවා. ඊට අමතරව ඔයාලා අනිවාර්යයෙන් ඔයාලගේ කෝට් කිට් එකක් තියෙනවා නම් ඒක අනිවාර්යෙන් අරන් එන්න. මොකද ඔයාලගේ ඉස්කෝලේ එක උත්සව වලට ඒක වැදගත් වෙනවා. මොකද දිගටම ජපානයේ ඔයාලට කෝට් කිට් එක කියන එක අත්‍යවශ්‍ය වෙනවා. කෝට් කිට් නැති කෙනෙක් නම් පුළුවන් නම් ටයිම් එක තියෙනවා නම් මහ ගන්න. එහෙම නැති වුණොත් ඔයාලා ජපානයෙන් ගන්න බලාපොරොත්තු වෙනවා. ඔයාලා ලංකාවෙන් කෝට් කිට් එකක් මහන්න සහ හදාගන්න යන මුදල වගේ 3-4 ගුණයක් වියදම් කරන්න වෙනවා මෙහි කෝට් කිට් එකක් ඔයාලට ගන්න ගියාම. ඒක නිසා ඒ ගැනත් ඔයාලට අතේ සල්ලි ටික වැඩිපුර තියෙනවා කෝට් කිට් එකකුත් අරගෙන යනවා ගොඩක් හොඳයි. නැත්තම් මේ පස්සේ කාලේ තමයි ගන්න වෙන්නේ. ඊට පස්සේ ඔයාලා අනිවාර්යෙන් බලන්න ඕන දේ තමයි බෙහෙත් වර්ග. මොකද ඔයාලා ජපානයට ආව ගමන් ලංකාවේ එකපාරටම රස්ටිල්ල එකපාරට ජපානයට ආව ගමන් ඔයාලගේ මේ ක්ලයිමේට් එක චේන්ජ් වෙනත් එක්කලම ඔයාලට ලෙඩ වෙන්න ඉඩ තියෙනවා. ඒ කියන්නේ සෙම කැස්ස හෙම්බිරිස්සව හැදෙන්න ඉඩ තියෙනවා. එහෙම වුණාට පස්සේ
ඔයාලා එකපාරටම ජපානට ආවම ඔයාලට ලැන්ග්වේජ් එකත් හරියට බැරි හින්දා ඔයාලා හොස්පිටල් එකට තනියම ගිහිල්ලා බේත් ගන්න අමාරු අය ගොඩ දෙනෙක් ඉන්නවා. එහෙම වුණාට පස්සේ අපහසුතාවයට ලක් වෙනවා. ඒක නිසා ඔයාලට ලංකාවෙන් ඉද්දි ඩොක්ටර් එන්ටි කියලා සිමට සහ එම්බිරිස්සාවට කැස්සට බේත් ටිකක් අරගෙන යනවා නම් ගොඩක් හොඳයි. ඊට අමතරව පැන්ඩෝල්, සමහන්, එක්සවිල්, අස්මෝදකම් වගේ දේවල් අරන් එන්න ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා ඔයාලට ඉස්සරහට යද්දි. ඊට පස්සේ ඔයාලට තියෙන ප්‍රශ්නේ තමයි මොනවා වගේ කෑම වර්ගද ගේන්න ඕනේ කියන්නේ. ඔයාලා ජපානට එද්දි ඔයාලා ටික කාලයක් තියාගෙන ටික කාලයක් තියාගෙන පාවිච්චි කරන්න පුළුවන්, කන්න බොන්න පුළුවන් කෑම වර්ග ගේනවා නම් ගොඩක් හොඳයි. නූඩල්ස් වර්ග, ඊට අමතරව පරිප්පු, පපඩම්, සෝයා මීට්, ඕවගේ ඊට අමතරව බිස්කට් වගේ ඒ වගේ දේවල් ගොඩක් ගේනවා නම් වඩාත් හොඳයි. ඊට අමතරව ඔයාලට කෑම හදාගන්න උපකාර වෙන 3-5 වර්ග, කහ මිරිස්, ගම් මිරිස් ඒ වගේ දේවල් අරන් එනවා නම් හොඳයි. හැබැයි මේ වගේදී ඔයාලා ගෙදර හදා ගන්නවා නම් ඒවා හොඳට සීල් කරලා පැක් කරලා ගේන්න. නැත්තම් ඒවල ගද එහෙම එළියට ගියොත් සාමාන්‍ය එයාපෝට් එකේ බල්ලෙක් ඉව කර යනවා. එයා නිකන් හරි ඔයාලගේ බෑගේජ් එක ළඟට ආවත් ඔයාලගේ බෑගේජ් එක චෙක් කරන. එහෙම වුණොත් ඒවා ඉමිග්‍රේෂන් එකෙන් අයින් කරන්න ඉඩ තියෙනවා. ඒක නිසා ඔයාලා ගෙදර හදනවා නම් හොඳට සීල් කරලා ඉන්න. එහෙම නැත්තම් ඔයාලට සුපර් මාකට් වලින් ගන්න පුළුවන් පැකට් කරපු ඒවා තියෙනවා. ඒවා අරන් යනවා නම් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඊට අමතරව ගොඩක් අය කරන වැඩ තමයි ගොඩක් අය ලංකාවෙන් හාල් වර්ග එහෙම අරගෙන එනවා. හාල් වර්ග ගේන එක නීතියෙන් තහනම්. ඒක නිසා හාල් ගෙන්නව මෙහි හාල් ගන්න පුළුවන්. ලංකාවට වඩා මිලියන් ටිකක් වැඩි තමයි. එහෙනම් හාල් ගන්න පුළුවන් ඉඳලා හාල් ඒවා දාන් එන්න එපා. ඊට අමතරව එළවලු පළතුරු වර්ග ජපානයට ගේන එක තහනම්. ඒකත් හොඳට මතක තියාගන්න. සමහර අය එළවලු වර්ග පළතුරු වර්ගත් එහෙම අරන් එනවා. ඒවා නිකන් හරි ඉමිග්‍රේෂන් අහුනොත් ඒවා එයාපෝට් එකේදී වරකින් බෑගේජ් එක අයින් කරන්න ඉඩ තියෙනවා. ඒක නිසා ඒවා ගෙන්නත් එපා. ඊට අමතරව කෑම වර්ග මොනවාරි හදාගෙන එනවා නම් ඒවා හොඳට සීල් කරලා අරගෙන එන්න. ඒවා පිටතට ගන්ධය එහෙම යන්නේ නැති වෙන්න. ඊට අමතරව ඔයාලා ජපානයට ඇවිල්ලා ලයිසන් එක ගන්න බලාපොරොත්තු වෙනවා නම් සහ ඔයාලා වාහනයක් පදින්න බලාපොරොත්තු වෙනවා නම් ආව ගම වගේ ඔයාලා අනිවාර්යයෙන් ඔයාලගේ ජපානයේ ලංකාවේ ලයිසන් එක ඉන්ටර්නැෂනල් කරන් එන්න. එතකොට ඔයාලට අවුරුද්දක් ජපානයේ වාහන පැදීමේ හැකියාව තියෙන අවුරුද්දක් යනකම්. ඔයාලා ලයිසන් එක මාස 3ක් පරණ වෙන්න ඕනේ ජපානයේ ලයිසන් එක ජපාන් ලයිසන් එකට මාරු කරගන්න. ඒක නිසා ඔයාලා ලයිසන් එක අරගත් පුළුවන් නම් පුළුවන් ඉක්මනට අරගන්න. ඒකත් ඔයාලට ගොඩක් වටිනවා. මොකද ඔයාලා ලංකාවේ ලයිසන් එක නැතුව ජපානයේ ලයිසන් එක ගන්න යනවා නම් ඔයාලට මේ ස්කූල් ගිහිල්ලා ගන්න ගියොත් කොළ 30ක් 35ක් යනවා. ඒකවල ලොකු මුදලක් වියදම් කරන්න වෙනවා. ජපානෙන් ලයිසන් එක ගන්න ගියොත් ඔයාලා ලංකාවේ ලයිසන් තියෙනවා. ඔයාලට පොඩි මුදලකින් ඔයාලට ඒක ජපාන් ලයිසන් එක මාරු කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒක නිසා වාහන ගන්න බලාපොරොත්තු වෙන අය ලයිසන් එක අනිවාර්යෙන් අරන් ඉන්න. ඊට අමතරව ඔයාලා ජපානයේදී පුළුවන් තරම් ජපාන් නියන්න අරගෙන එන එක ගොඩාක් වැදගත් වෙනවා. ඒකට හේතුව තමයි ඔයාලා ජපානයට ආපු ගමන් ඔයාලට ජොබ් එකක් හම්බෙන්නේ නැහැ. ඔයාලට ටික කාලයක් යනවා ජොබ් එකක් හම්බෙන්නේ. සමහර ස්කෝල වලින් ජොබ් හොයලා දෙන ස්කෝල තියෙනවා. සමහර ස්කෝල ජොබ් හොයලා දෙන්නේ නැති ස්කෝල තියෙනවා. ඒ ජොබ් හොයලා දෙන්නේ නැති වගේ ස්කෝලයකට ගියොත් ඔයාලා තනියම ඔයාලා මහන්සිලා ජොබ් එකක් හොයාගන්න ඕනේ. ඔයාලට හරිය භාෂාව බැරි නම් ඔයාලා ජොබ් එක හොයාගන්න සමහරට මාස 2-3ක් යන්න පුළුවන්. එතකොට ඔයාලට ඒ වෙනකම් ඔයාලට කන්න බොන්න ඔයාලගේ වියදම් පාලනය කරගන්න ඔයාලගේ අතේ මුදලක් තියෙන්න ඕනේ. ඔයාලා ස්කෝලින් ජොබ් එකක් හොයලා දුන්නා සාමාන්‍ය ස්කෝලින් හොයලා දෙන්නත් මාසයක් විතර යනවා. ජොබ් එකක් සාමාන්‍යයෙන් හොයලා දෙන්න. හොයලා දුන්නාට පස්සේ ඔයාලට ඒකේ සැලරි එක හම්බෙන්නේ ඊළඟ මාසය කියන්නේ මාස 2කට පස්සේ. එතකොට ඒ වෙනකම් ඔයාලට කන්න බොන්න වාගේ වියදම් වලට ඔයාලගේ අතේ සල්ලි තියෙනවා. සාමාන්‍යයෙන් මම නම් කියන්නේ කොළ 10ක් හෝ ඊට වැඩි ප්‍රමාණයක් අරන් එනවා නම් ගොඩක් හොඳයි. ඔයාලගේ අතේ සල්ලි තියෙනවා නම් පුළුවන් තරම් ඒවා යෙන් වලට හරවගෙන අරන් එන්න. ඒක ඔයාලට ගොඩාක් වැදගත් වෙනවා මෙහෙදී. නැති වුණොත් ඔයාලට ටිකක් අමාරු වෙනවා ඔයාලගේ වියදම් කන්ට්‍රෝල් කරගන්න. මොකද ජපානයේ මේදී ටිකක් වියදම් ටිකක් වැඩි හින්දා. එහෙම නැති වුණොත් ඔයාලට ඉක්මනට ජොබ් එකක් හොයාගන්න බැරිනොත් ටිකක් අමාරු වෙනවා. මොකද ජොබ් එකක් හොයාගත්ත සමහර ජොබ් වලට ඔයාලට කෝස් එක
ගෙවන්නේ සැලරියකටනේ. ඒ කියන්නේ ඔයාලට යන වියදම ප්‍රමාණය වියදම ඒකත් ඔයාලා මුල් මාසේ ඒකත් ඔයාලගේ අතින් තමයි දාන්න වෙන්නේ. ඒක නිසා ඒ ගැනත් සැලකිලිමත් වෙන්න. ඊට අමතරව ඔයාලා බැගේජ් එක හදලා ඔයාලා බැගේජ් එක අනිවාර්යෙන් ගෙදරදී කිරලා බලන්න ඕනේ හරියට බාර ප්‍රමාණය තියෙනවද. සාමාන්‍යයෙන් ඔයාලට කිලෝ 40ක් 47ක් නම් ගෙනියන්න පුළුවන්. ඔයාලා අනිවාර්යෙන් සාමාන්‍යයෙන් එක බැගේජ් එකක් කිලෝ 19.5ට වගේ හදන්න 500ක් විතර අඩුවෙන් හදන්න. සමහර වෙලාවට ඔයාලා එයාපෝට් එකේ ගිහිල්ලා හදාදී සමහර වෙලාවට පොඩ්ඩක් බර එහෙම වෙන්න පුළුවන්. මොකද ගෙදර තරාදියේ විදිහටම නෙමෙයි පොඩ්ඩක් එහෙම වෙලා තමයි මේ තියෙන්නේ. එතන මනිද්දි. එහෙම නැත්නම් ඔයාලා එකපාරටම එයාපෝට් එකේ ගිහිල්ලා ඔයාලගේ බැගේජ් හදලා බර බලන්න ගියොත් කිලෝ 5ක් විතර වැඩිලා තිබුත් ඔයාලට එතන ඔයාලගේ බැගේජ් එකෙන් බඩු අයින් කරන්න වෙනවා. එහෙම වුණොත් ඔයාලට ඒව විසික් කරන්න ඕන. ඔයාලට ආපහු එතන බැගේජ් එක අරගෙන ඔයාලා ලොකුව පාසාවකට ලක් වෙන්න ඉඩ තියෙනවා. ඒක නිසා හරියටම ගෙදරදී බාර කිරලා ඒ දේවල් හදාගෙන යනවා නම් ගොඩක් හොඳයි. ඊට අමතරව ඔයාලගේ බැගේජ් එකේ තියෙන නෝමල් ලොක් එක. ඒක නෙමෙයි ඔයාලා අනිවාර්යෙන් පොඩි ඉබ්බෙක් වගේ බැගේජ් එකට දානවා නම් ගොඩක් හොඳයි. ඒක ගොඩක් ආරක්ෂිතයි කියලා ගෙන්න මතක ඇතුව බැගේජ් එකට අනිවාර්යෙන් පොඩි ඉබ්බෙක් වගේ දාන්න. ඊට අමතරව ඔයාලගේ බැගේජ් එක එයාපෝට් එකෙන් ඒ කියන්නේ ඔයාලා ලංකා එයාපෝට් එකෙන් බාර දුන්නට ඔයාලගේ බැගේජ් එක හොයා ගන්න ඕනේ. ජපාන එයාපෝට් එකේදී ඔයාලගේ බැගේජ් එක බෙල්ට් එකේදී ඔයාලා තෝරගන්න ඕනේ. එතකොට ඔයාලට ලේසියෙන් හොයාගන්න පුළුවන් ඉන්නේ ඔයාලගේ බැගේජ් එකේ අනිවාර්යෙන් මාක් එකක් මොකක් හරි කියන ඔයාලගේ නම හරි එහෙම නැත්නම් ඔයාලට ලේසියෙන් හොයාගන්න පුළුවන් වෙන සලකුණක් ඔයාලගේ බැගේජ් එක දාලා තියෙන එක ගොඩාක් වැදගත් වෙනවා. ඒක නිසා ඒ දේවලුත් කරලා තියාගන්න. එතකොට ඔයාලට අපහසුතාවයෙන් තොරව ජපානයේදී ඔයාලගේ බැගේජ් එකත් හොයාගන්න පුළුවන්. මම හිතනවා අද වීඩියෝ එකකින් ඔයාලට ඔයාලා නොදන්න දේවල් දැනගන්න හම්බෙන්නේ නැති කියලා. මීට අමතරව මොනවා හරි ප්‍රශ්න ගැටලු තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. එහෙම නැත්නම් මගේ Facebook page එකට හෝ Instagram page එකට ඔයාලා ප්‍රශ්න ගැටලු යොමු කරන්න. මම ඔයාලට අනිවාර්යෙන් ඒවට රිප්ලයි කරනවා. එනේ ආයෙත් තවත් මේ වගේ වීඩියෝ හම්බ වෙන බලාපොරොත්තු වෙන්න. අදට මම සමු ගන්නවා. ඔයාලට සුබ දවසක්. Thank you.